ආයුබෝවන් සුබ දවසක් ශ්‍රී සමගින් එකතු වී සිටින සියලුම දෙනාට ඔබ වෙනුවෙන් අද විකිණීමට තියෙන Nissan Caravan හොමි වෑන් එකක් අරගෙනයි අපි ඇවිත් ඉන්නේ. 2700 cc engine එකකින් සමන්විත මේ වෑන් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 1994 වර්ෂයේ. ලියාපදිංචි කරලා තියෙන්නේ 1999 වර්ෂයේ. සුව පහසු ඇඩ්ජස්ටබල් සීට් සහිත දිග දොර හතර මාදිලියේ මේ වෑන් රථය විකුණන්නේ රුපියල් ලක්ෂ 60ක මුදලකට. පවතින ලීසින් එක ඉවර කරලා ගන්නවා නම් ලක්ෂ 56කට විතර මේ වෑන් එක ගන්න පුළුවන්. මේ පිළිබඳ වැඩිදුර විස්තර තිරයේ දිස්වෙන අංකයෙන් WhatsApp මගින් ඔබට ලබා ගන්න පුළුවන්. හිමිකරු විදේශගතව සිටින නිසා WhatsApp වලින් පමණක් ඇමතිය හැකි බව කරුණාවෙන් සලකා. එහෙමනම් තවත් දවසක මෙවැනි වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.